අද අපි කතා කරමු Boss GT100 ගිටාර් පැඩල් එක ගැන. අපි SLM ප්‍රොෆෙෂනල්. හොඳයි අපි Boss GT100 ගැන කතා කරන්න කලින් අපි Boss මේ බ්‍රෑන්ඩ් එකේම Boss GT8, Boss GT10 මේ ගිටාර් පැඩල්ස් දෙක ගැනම විස්තර වලට කියලා දීලා තිනවා. ලංකාවේ බොහොම ජනප්‍රිය ගිටාර් පැඩල්ස් දෙක. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක්ස් මේ වීඩියෝ එක බලලා ඉවරනාම ඒ වීඩියෝස් බලන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපි Boss GT100 මේ පැඩල් එක ගැන කරන්න විශේෂම හේතුව තමයි ගොඩක් දෙනෙක් අපේ රික්වෙස්ට් කරලා තිබ්බා මේ Boss GT100 ගැන කරන්න කියලා. විශේෂයෙන්ම Boss GT10 අපේ රිවිව් එකට පස්සේ. ඉතින් ඒකත් එක හේතුවක්. විශේෂම හේතුව තමයි මේක තමයි අපි යූස් කරන අපේ ගිටාර් පැඩල් එක. අපේ ඩේලි ඩ්‍රයිව් එක කියන්න පුළුවන්. අපි පුරුදු වෙලා ඉන්නේ මේකට. ඔයාලා අපේ ගිටාර් රිවිව්ස් වල තියෙන හැම ටෝන් එකක්ම හැම සාම්පල් එකක්ම අපි රෙකෝඩ් කරලා තියෙන්නේ මේ Boss GT100 ගිටාර් පැඩල් එක යූස් කරලා. හොඳයි. මුලින්ම අපි Boss GT100 වල බිල්ඩ් ක්වොලිටි එක බලමු. ඔයාලා මේ පැඩල් එක මීට කලින් පාවිච්චි කරලා තියෙන කෙනෙක් නම් ඔයාලා ගාව තියෙනවා නම් ඔයාලා අල්ලලා බලලා එහෙම තියෙනවා නම් ඔයාලා හොඳ ආකාරව දන්නවා මේ Boss GT100 fully metal construction එකක් තමයි තියෙන්නේ. හැම තැනම තියෙන්නේ ලෝහ ප්ලාස්ටික් කෑලි ඒවා කිසි දෙයක් නැහැ. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම අතර ගත්තාම තේරෙනවා ටිකක් විතර බරයි. කිලෝ 4මාරක් වගේ බරයි. ඒ හේතුව නිසාම ඇත්තටම මේක ෆ්ලෝ එකේ අපි තිබ්බට පස්සේ එහෙම යන්නේ එහෙම නැහැ, දුවන්නේ එහෙම නැහැ. ඒ කියන්නේ හොඳ ස්ටේබල් ප්ලැට්ෆෝම් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මෙතන රබර් බුෂ් නැත්නම් රබර් ස්ටෑන්ඩ්ස් අපිට 5ක් තියෙනවා වටේ. ඒ නිසා ෆ්ලෝ එකේ තිබ්බට පස්සේ එහෙම දුවන්නේ නැහැ. ඒ වගේම පැඩල් එකේ හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියන්න පුළුවන්. ලේසි එකට පැලෙන්න කැඩෙන්න බිඳින්න එහෙම ගතියක් නෑ. ඉතින් අපි මේක පාවිච්චි කරන්න අරමුණු දැන් ගොඩක් කල් අපිට තාම එහෙම කිසිම ෆෝල්ට් එකක් හම්බ වුණේ නෑ. මේකේ බටන්ස් ඇන්ඩ් ස්විචස් ගත්තොත් ඇත්තටම ෆුට් ස්විචස් හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඒක එක ෆෝල්ට් එකක් මේ පැඩල් එකට ආවම. හැබැයි GT10 GT8 මේ දෙකෙත් තිබ්බේ ප්ලාස්ටික්ස්. මට මතක විදිහට GT1000 එකේ තියෙනවා මෙටල් ස්විචස්. ඉතින් GT1000 එක මේකට වඩා සෑහෙන්න මිලෙන් අධිකයි. GT100 මේ වර්ෂන් එකට එද්දි නම් ඉතින් තියෙන්නේ ප්ලාස්ටික් ස්විචස් තමයි. හරි, ඊළඟට අපි නොබ්ස් ගැන කතා කරොත් මේ නොබ්ස් මේවත් ප්ලාස්ටික් නොබ්ස්. හැබැයි මේ නොබ්ස් වල හොඳ ප්ලේ එකක් තියෙනවා කියන්න පුළුවන්. හරිම ස්මූත්ලි ප්ලේ වෙනවා. ඒ කියන්නේ අපිට අර චීප් ක්වොලිටි ගතිය එහෙම එකක් තේරෙන්නේ නැහැ. හරි ප්‍රීමියම් ක්වොලිටි එකට මේ නොබ්ස් ටච් වෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම අපේ එක්ස්ප්‍රෙෂන් පැඩල් එක ගත්තොත් මේකේ හොඳ රේන්ජ් එකක් තියෙනවා. මට මතක විදිහට GT8 එකේ විතර අපි කිව්වා මට මතකයි මේ රේන්ජ් එක ටිකක් මදි. හැබැයි GT100 එකට ආපුවම අපේ එක්ස්ප්‍රෙෂන් පැඩල් එකේ හොඳ රේන්ජ් එකක් තියෙනවා. අපිට හොඳ රේන්ජ් එකකින් අපේ ෆීචර්ස් නැත්නම් අපේ එක්ස්ප්‍රෙෂන්ස් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. හොඳයි, ඊළඟට මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න ඕනේ. මේකේ ඩිස්ප්ලේස් දෙකක් දෙනවා. ඩුවල් ඩිස්ප්ලේ එකක් තියෙන LCD ඩිස්ප්ලේස් සිංගල් කලර්. ඒ කියන්නේ මේකේ මට මතක විදිහට බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ඔරෙන්ජ් වගේ, ෆෝග්‍රවුන්ඩ් එක ඉන්නේ බ්ලැක්. එච්චරම හොඳ ක්වොලිටි ඩිස්ප්ලේස් කියන්න බෑ. හැබැයි GT10 GT8 වලට වඩා ගත්තාම නම් ඩිස්ප්ලේ එක හොඳයි. මොකද ඩුවල් ඩිස්ප්ලේස් තියෙනින්ද අපිට S2 හොඳට අපේ ටෝන්ස් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි ඔන් කරලා තියෙන මොන ෆීචර්ස්ද, ඔෆ් කරලා තියෙන මොන ෆීචර්ස්ද, ඒ වගේම මේක අපි ඇඩ්ජස්ට් කරගත්තී ලෙවල් එක කොච්චරද, මේ වගේ ගොඩක් දේවල් අපිට මේ ඩිස්ප්ලේ එකෙන් පැහැදිලිව බලා ගන්න පුළුවන්. රයිට්, අපි මේකේ ඊට පස්සේ කතා කරොත් IO ගැන. IO නෙමේ, IO inputs and outputs. අපි වම් පැත්තෙන් කතා කරොත් අපිට තියෙනවා 9 volt DC in එක අපේ power supply එක. මේ පැඩල් එක රන් වෙන්න අපිට minimum milliampere 500ක් ඕන. එහෙම නැත්නම් ampere 0.5ක්. ඒ කියන්නේ 9 volt 0.5 ampere power supply එකක් මේකට සම්බන්ධ කරන්න ඕන අනිවාර්යෙන් minimum. ඒ කියන්නේ මේ power supply එක watt 4.5ක් යූස් කරනවා. හොඳයි, ඊට පස්සේ අපිට එන්නේ power switch එක. power switch එකට පස්සේ අපිට හම්බ වෙනවා MIDI in MIDI out පෝර්ට්ස් දෙක. ඇත්තම කතාව කියන්න බෑ. දැන් සාමාන්‍යයෙන් මේ MIDI පෝර්ට්ස් අපි යූස් කරන්නේ නැහැ. අපි යූස් කරන ටෙක්නොලොජි එක තමයි MIDI through USB. ඒ නිසා මේක USB out එකකුත් නැත්නම් USB connect එකකුත් දීලා තියෙනවා. මේක USB type B පෝර්ට් එකක්. ඉතින් ඔයාලට පුළුවන් type B to type A USB කේබල් එකක් කරා තමන්ගේ PC එකට එහෙම නැත්නම් laptop එකට Mac එකට මේක connect කරගන්න. තව විශේෂත්වයක් තියෙනවා. ඔයා මේක USB interface එක කරා PC එකට කනෙක්ට් කරාට පස්සේ අපිට සවුන්ඩ් කාඩ් එකක් විදිහට මේක වැඩ කරන්න පුළුවන්. එහෙම කරොත් අපිට පුළුවන් මේකේ channel දෙකකින් රෙකෝඩ් කරගන්න. එක channel එකක් වෙනවා මේකේ effects, අනිත් channel එකෙන් අපිට ගන්න පුළුවන් clean out එක. ඒ කියන්නේ ඔයාට එකපාර channel දෙකකින් රෙකෝඩ් කරන්න පුළුවන් මේ පැඩල් එක පාවිච්චි කරලා. එක channel එකක් අපිට එන්නේ clean out එක, කිසිම effect එකක් නැතුව ගිටාර් එකෙන් එන tone එක විතරක්
සෙකන්ඩ් channel එකට අපිට effects rack එකෙන් එන output එක ගන්න පුළුවන්. ඒකත් ඉතාම හොඳ වාසියක් මේ GT100 paddle එකට ආවම. හරි, ඔයාලා ගාව extra expression paddle එකක් තියෙනවා නම් අපිට ඒක මෙන්න මේ sub control නැත්නම් sub expression port එක කරා connect කරන්න පුළුවන්. ඔයාලා ගාව amp එකක් තියෙනවා, guitar amp එකක්. ඒකේ amp control option එක තියෙනවා. අපිට amp controls හදා ගන්න පුළුවන් මෙන්න මේ port එකෙන්. ඊට අමතරව ඔයාලා මේ paddle එක තවත් paddles වලට හරි එහෙම නැත්නම් guitar amp එකකට හරි compressor එකකට හරි එහෙම නැත්නම් අතිරේක audio device එකට audio interface එකට connect කරලා ආපහු ඒ signal එක මේ paddle එකට input කරගන්න ඕන නම් අපිට sends and returns මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හොඳයි, ඊළඟට ඔයා ප්‍රැක්ටිස් කරන කෙනෙක් නම් වටේ පිටේ කට්ටියට සද්ද ඇහෙන්නේ නැතුව ප්‍රැක්ටිස් කරන්න ඕන නම් අපිට මේකේ headphone out එකකුත් මෙයාලා දීලා තියෙනවා. අපි මේ paddle එකේ outputs ගැන කතා කරොත් ඇත්තටම අපිට main outputs channel දෙකක් මේකේ ගන්න පුළුවන්. left right විදිහට. ඔයාලා mono channel එකක් use කරනවා නම් අපි left out එකට තමයි jack එක plug කරන්න ඕන. ඔයා stereo output එකක් එහෙම නැත්නම් balance output එකක් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාට left right කියන මේ ports දෙකම අපිට use කරන්න පුළුවන්. හරි, ඊළඟට මේකේ තියෙන තවත් වැදගත් දෙයක් තමයි අපිට මේකේ auxiliary in එකක් දීලා තියෙනවා. දැන් ඔයාට හිතමු ඔයා ගිටාර් මේ effect process එක play කරද්දී ඔයාට බාහිරින් metronome එකක් දාගන්න ඕනේ නැත්නම් බාහිරින් ඔයා ගා තියෙන හිතමුකෝ MP3 track එකක් මොකක් හරි beat එකක් අපිට මේ beat එක in කරගන්න ඕන නම් අපිට ඒකත් පුළුවන් මේ auxiliary in එකෙන් දාගන්න. එහෙම දැම්මට පස්සේ අපි ඒ ඉන් කරගත්ත ලයින් ඉන්න එකත් එක්කම තමයි මේ අවුට් එක ජෙනරේට් වෙන්නේ. ඉතින් අපිට හරියම පහසුව රෙකෝඩ් කරන කෙනෙක් නම් ඔයාගේ ප්‍රැක්ටිස් සෙෂන් එක රෙකෝඩ් කරන්න කැමති නම් ඒ ෆීචර් එකත් ඉතින් භාවිතා කරන්න පුළුවන්. හැබැයි අපි රෙකමන්ඩ් කරන්නේ නැහැ, මොකද එතකොට ඔයාගේ ඔඩියෝ එකේ ක්වොලිටි එක අඩු වෙන්න පුළුවන්. මොකද රෙකෝඩ් කරාට පස්සේ ආපහු මික්ස් මාස්ටර් කරන්න බැරි නිසා. අවසාන වශයෙන් ඔයාලා ගිටාර් එක කනෙක්ට් කරන්න මෙන්න මෙතන තියෙන ඉන්පුට් ජැක් එකට. හොඳයි, ඊළඟට Boss GT100 මේ ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙස් එකේ තියෙන ෆීචර්ස් මොනවද? මෙහෙමයි. GT10 paddle එකේ එහෙම නැත්නම් GT10 ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙස් එකේ තියෙන සියලුම ඉෆෙක්ට්ස් සියලුම ෆීචර්ස් මේ paddle එකේ තියෙනවා. ඒ නිසා අපි ඒව ගැන කතා කරන්නේ නැහැ. ඔයාලට ඒව දැනගන්න ඕන නම් අපේ GT10 ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙසර් වීඩියෝ එක බලන්න. හරි, paddle එකේ features ගැන කතා කරොත් ගොඩක් දෙනෙක් ඉතින් මේකේ tone කීයක් තියෙනවද කියලා අහන්නේ. එහෙම තමයි සාමාන්‍ය විවහාර භාවිතයේ තියෙන්නේ. tones ගැන කතා කරොත් අපිට මේකේ patches 400ක් තියෙනවා. 200 factory presets තියෙනවා. ඒ වගේම තවත් 200 අපිට custom presets නැත්නම් user presets add කරගන්න පුළුවන්. ඒ කියන්නේ Boss company එකෙන් අපිට දීලා තියෙනවා presets 200ක්. අපිට අපේ presets මේකට තවත් 200ක් include කරලා හදා ගන්න පුළුවන්. එහෙම බලපුවම total presets ගන්න අපිට තියාගන්න පුළුවන් 400ක්. අන්න ඒ සියලුම දේවල් වලට තමයි අපි කියන්නේ patches කියලා. කියන්නේ patches 400ක් තියෙනවා. ඒ patches 400 200ක් factory presets 200ක් user presets. හරි, මේකේ තියෙන effects එමන් නැත්තම් generate කරන tones මේවා අපිට විවිධ category වලට දාන්න පුළුවන්. Boss main website එකේ මෙයාලා හඳුන්වලා තියෙන ප්‍රධාන category වර්ග තුනකින්. එකක් තමයි preamp simulation, ඊළඟට overdrive and distortions, අවසානට මෙයාලා දීලා තියෙනවා FX chains දෙකක්. ඉතින් මේ FX chains වලට අපිට ඕන විදියට add කරගන්න පුළුවන්. ගොඩක් ලොකු choices තියෙනවා. GT10 paddle එකට වඩා සෑහෙන ලොකු range එක variety එක අපිට effects මේකේ add කරගන්න පුළුවන්. හොඳයි, ඊළඟට අපි මේකේ internal mechanism එක කතා කරොත් මේකේ dynamic range එක වෙන්නේ 24 bits. ඒ වගේම sampling rate එක වෙන්නේ 44.1 kHz. අපි මේ ගැන GT10 paddle එක ගැන කතා කරද්දිත් අපි කතා කරා. ඇත්තටම 24 bits කියන්නේ හොඳ bit depth එකක්, හොඳ dynamic range එකක්. අපිට හොඳ depth එකකින් එහෙම නැත්නම් හොඳ weight එකකින් අපිට tones record කරගන්න පුළුවන්. හැබැයි sampling rate එක 44.1 අපි ඔයාලට කියලා දීලා තියෙනවා. මේ 44.1 වලින් අපි record කරගත්තොත් අපිට ඒක emulate කරද්දි පොඩි artifacts එන්න පුළුවන්. ඉතින් ඇත්තටම මෙහෙමයි, මේක guitar effect process එකක්නේ. අපි emulations තමයි මේකෙන් කරගන්නේ. ඉතින් මේකෙන් emulate කරගෙන අපි 44.1 වලින් record කරලා ඒක එහෙම play ඒක ඒ විදිහටම play කරොත් අපිට එහෙම ඇත්තටම artifacts එන්නේ නැහැ. ඒ නිසා අපි ඔයාලට දෙන advice එක තමයි මේකෙන් clean tone record කරන්න යන්න එපා. ඔයාලා මේකේ තියෙන simulations use කරලා මේකෙන් හොඳ tone එකක් generate කරගෙන අන්නේ tone එක record කරගන්න. එතකොට සුපිරි. හොඳයි, ඊළඟට තවත් වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ paddle එකට update එකක් release වුණා, firmware update එකක්. මේක දැන් මේකේ දුවන්නේ Boss GT100 version 2.0. ඉතින් ඔයාලා ගාව තියෙන පරණ paddle එකක් නම් පොඩ්ඩක් check කරන්න. ඒකේ තියෙන version 1 නම් 1.0 නම් ඔයාලට ඒක මේ USB interface එක කරා upgrade කරගන්න පුළුවන්, update කරගන්න පුළුවන් version 2.0 වලට. ඉතින් version 2.0 වලට මෙයාලා මේකේ තියෙන tone character එක එහෙම නැත්නම් අපි කියන්නේ quality එක, මේ quality එක improve කරලා තියෙනවා ගොඩක්. ඊට අමතරව version 1.0 වල නැති effects මෙයාලා ගොඩක් add කරලා දෙනවා version 2.0 වලට. ඒකත් බොහොම වැදගත්
සිද්ධියක්. ඒ වගේම තවත් වැදගත් දෙයක් කරන්න තියෙනවා. මේකේ ස්පෙෂල් ටෙක්නොලොජි එකක් තියෙනවා. මට මතක විදිහට ඒකත් ඇක්ටිවේට් වෙන්නේ version 2.0 වලට විතරයි. මට ඒක 100% ෂුවර් නෑ. ඒ තමයි මේකේ තියෙනවා AF method. ඒ කියන්නේ adaptive focus method. ඒක අපි ඒක මෙහෙම පැහැදිලි කරන්න දැන් අපි රෙකෝඩ් කරද්දී ඕනම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකකින් noise generate වෙනවා. මොනවද මේ noise කියන්නේ? අපි හිතමු අපි ගිටාර් එක ප්ලොක් කරනවා කියලා නැත්නම් ගිටාර් එකේ එක ස්ට්‍රින්ග් එකක් ප්ලේ කරනවා. මේ වෙලාවේදී මේ අපි ප්ලේ කරන ටෝන් එකට අමතරව වෙනත් හඬ අපි එහෙම කතා කරමු වෙනත් ශබ්ද ඇති වෙන්න පුළුවන් මේ ඉලෙක්ට්‍රිකල් ඉන්ටර්ෆියරන්ස් නිසා. අවට අපි කියනවා ඉලෙක්ට්‍රිකල් noise නැත්නම් noise. ඉතින් මේ AF method එක හරහා කරන්නේ මොකද්ද? මේ signal to noise එක signal කියන්නේ අපි play කරන note එක කියලා ගන්න. මේ signal to noise ratio එක ගොඩක් අඩු කරනවා මේ AF method කියන එකෙන්. අපි ඒක අපි guitar එකෙන් play කරන analog signal එක digital කරද්දිත් digital signal එක analog කරද්දිත් ගොඩක් අඩු කරනවා මේ signal to noise ratio එක මේ AF method කියන එක use කරලා මේක develop කරලා තියෙන්නේ Boss company එකයි Roland company එකයි එකට හවුලේ jointly developed by Boss and Roland. ඉතින් ඒකත් දැනුමට වැදගත් කියලා අපි හිතනවා. හරි ඉතින් මීට අමතර මේකේ ෆීචර්ස් ගොඩක් තියෙන නිසා ඔයාලා එකපාරම කලබල වෙලා කමෙන්ට් කරන්න යන්න එපා. මේකේ අරක තියෙනවා මේකේ තියෙනවා කියලා. දැන් මේකේ ලූප් එකක් තියෙනවා, ඉන්බිල්ට් ටියුන් එකක් තියෙනවා, ඉක්වලයිසර් එකක් තියෙනවා. මේ ඔක්කොම GT10 එකේ තිබුණානේ. ඉතින් අපි ඒවා එක කතා කරේ නැත්තේ ඒ නිසා ඔයාලා වැඩි දුරතොරතුරු බලන්න ඕන නම් GT10 වීඩියෝ එකත් මතක් කරලා බලන්න. රයිට්. අපි මේකේ යූසබිලිටි එක ගැන දැන් පොඩ්ඩක් කතා කරමු. මේක මම කිව්වා ඩුවල් ස්ක්‍රීන් එනවා. ඒ නිසා අපිට හරියම පහසුවෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මෙතන දාලා තියෙන මේ පැරාමීටර් knobs ඇඩ්ජස්ට් කරලා. අනිත් එක මේක ගොඩක් අපිට තේරෙනවා ගොඩක් ඩිජිටලයිස්. දැන් අපි GT10 පැඩල් එක ගත්තොත් ඒක ගොඩක් තිබේ ඇනලොග් knobs. GT10 එකට යද්දී බටන්ස් අඩු වෙලා knobs වැඩි වෙලා තිබුණා. දැන් මේ GT100 පැඩල් එක ගත්තට පස්සේ බටන්ස් නැතිම තරම් තියෙන්නේ knobs. හැබැයි මේ හැම knob එකක්ම ඩිජිටල්. ඒ කියන්නේ මේවා අන්ලිමිටඩ් කරගන්න පුළුවන්. මේක නවතින්නේ නැහැ කොහෙවත්. ඩිජිටල් knobs. ඒ නිසා හරිම ලේසියෙන් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ හොඳ ස්මූත් ප්ලේ එකක් තමයි තියෙන්නේ. ඒ නිසා අපිට යූසබිලිටි එක අතින් නම් GT100 පැඩල් එක යූස් කරන එක ලේසි GT10 පැඩල් එක යූස් කරන එකට වඩා. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා. සාමාන්‍යයෙන් මේ ඩිජිටල් knobs වැඩි වෙන්න අපිට එක ස්ටෙප් එකක් කරගන්න තියෙන ඒක කරගන්න අවශ්‍ය වෙන පියවර ගාන වැඩි වෙනවා. දැන් උදාහරණයකට amp simulation එකක් ගැන හිතමුකෝ. දැන් මේක නේ amp simulation එකක් කරේ අපි මොකක් හරි effect එකක් කරමු. හිතමුකෝ අපි effect එක select කරලා ඒකේ parameters වෙනම වෙන් කරගන්න adjust කරගන්න ඕනේ මේක නා. ඉතින් අපිට එක ඔය amp simulation වලට වෙන්න පුළුවන්. ඒ effect එකට වෙන්න පුළුවන්. ඒ එකට වෙනම buttons තිබ්බොත් අපිට button එක press කරා adjust කරා button එක press කරා adjust කරා. ඉතින් ඒක හරියම ලේසි. ඒ නිසා අපි කැමති පොඩ්ඩක් ඒ වගේ analog style එකට. හැබැයි මේක දැන් එන trend එක ඉතින් හැමදේම digital නේ. ඒ නිසා Boss GT100 මේක 10 එකට වඩා අලුත් එක. දැන් Boss GT1000 තියෙනවා. ඉතින් 1000 එකට ආපුවම මීට වඩා තවත් ගොඩක් digitalize වෙලා තියෙනවා. මම හිතනවා ඉතින් trend එක වෙන්න ඇති. ඉතින් අපි ලෝක යන පැත්තට අපිත් යන්න ඕන. ඒ වගේම Boss GT100 guitar effect processor එකේ banks තියෙනවා 100ක්. අපිට ඒ banks adjust කරගන්න පුළුවන්. එක bank එකක් අපිට tones 4ක් install කරලා තියාගන්න පුළුවන්. හරි Boss GT100 tone එක ගැන අපි කතා කරන්න කලින් tone sample එක අහලා
ඇත්තටම ඉතින් ටෝන් එක ගැන කතා කරන්න දෙයක් නැහැ. මොකද ඔයාලට මේ ටෝන් එක ගොඩක් හුරුයි. අපි රෙකෝඩ් කරන 90%ක් විතර අපේ ගිටාර් පාර්ට්ස් නැත්නම් ඔය අපි සාම්පල් රෙකෝඩ් කරන ඒවා ගොඩක් ඒවා රෙකෝඩ් වෙන්නේ මෙන්න මේ ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙස් එක හරහා. ඒ නිසා මේ ටෝන් එක ඔයාලගේ කනට හුරු ඇති කියලා හිතනවා. අපි කලින් කතා කරපු GT10, GT8 මේ පැඩල් දෙකට වඩා ටෝන් එකේ ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. අර ටෝන් එකේ ආටිෆිෂල් ගතිය ගොඩක් අඩුයි. ඒ කියන්නේ හරිම නැචරල් ටෝන් එකක් තමයි ඉන්නේ. දැන් උදාහරණයක් අපි AMP සිමුලේෂන් එකක් දාගෙන මේක පොඩ්ඩක් ප්ලේ කරොත් අපිට තේරෙන්නේ නිකන් ඇත්තම AMP ගිටාර් AMP එකට කනෙක්ට් කරලා ප්ලේ කරනවා වගේ. ඒ වගේ හොඳ ටෝන් ක්වොලිටි එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ GT100 පැඩල් එකට ආවම. අපි GT10 නැත්නම් GT8 පැඩල් එකකදී අපි ඔයාලට කිව්වා ටෝන් එක ටිකක් ආටිෆිෂල් වැඩි, ඇනලිටිකල් වැඩි. හරි කියන්නේ මේක ඒක සුදුසු වෙන්නේ ප්‍රැක්ටිස් කරන කෙනෙකුට මෙන්න මේ වගේ නවකයෙකුට අන්න ඒ වගේ අදහස් ටිකක් තමයි අපි කිව්වේ. හැබැයි GT100 වලට ආවම ඉතාම හොඳ ගුණාත්මකකින් යුතු ගිටාර් ටෝන්ස් මේකේ සිමුලේට් කරගන්න පුළුවන් කියලා වගකීමකින් අපි කියන්න කැමතියි. හොඳයි, ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙස් එකේ මිල කීයද? මේ ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙස් එක දැනට බ්‍රෑන්ඩ් නිව් වලට මිලදී ගන්න බෑ. අපිට මිලදී ගන්න වෙන්නේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේදී. සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ ඔයාලා බලනවා නම් මේ විදිහේ සියලුම බටන්ස් වැඩ කරන එක, නොබ් එකක්වත් ගැලවිලා නැති හොඳ කන්ඩිෂන් එකේ තියෙන එක රුපියල් 70000ක් විතර මිලකට තමයි අලෙවි වෙන්නේ. ඒ වගේම සමහර ඒවල මේ නොබ්ස් නැති වෙලා තියෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න, නොබ් එකක් නැති වුණොත් නොබ් එකක් හොයාගන්න එක කලුනික හොයනට වඩා අමාරුයි. ඒ ගැනත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හරි, බොස් GT100 අපි රෙකමන්ඩ් කරන්නේ කාටද? මේක නවකේ ගන්න කියලා අපි ඇඩ්වයිස් කරන්නේ නැහැ ඇත්තටම. දැන් එහෙම කියන්න හේතුව ඉතින් සල්ලි තියෙනවා නම් ඉතින් ගත්තර කමක් නැහැ. සල්ලි නැත්තම් සාමාන්‍ය ඉතින් නවකෙකුට ඉතින් සල්ලි අඩුයි කියලා අපි උපකල්පනය කරන අපි වගේ එහෙම අයට ඉතින් අපි රෙකමන්ඩ් කරන්නේ නැහැ. හේතුව මේක 70000ක් වගේ දීලා ගිටාර් ඉෆෙක්ට් ප්‍රොසෙසර් එකක් ගන්නවට වඩා හොඳ ගිටාර් එකක් ගන්න ඊට වඩා වාසි. මොකද ඒක ගිටාර් එකට හුරු වෙන නිසා. ඔයාලා හැබැයි බලාපොරොත්තු වෙනවා නම් රෙකෝඩින්ග්ස් වලට අරන් යන්න. එහෙම නැත්නම් ප්‍රොෆෙෂනලි ප්ලේ කරන්න. ප්‍රොෆෙෂනල් ගිටාරිස්ට් කෙනෙක් වෙන්න අවම වශයෙන් අපි හිතනවා බොස් GT100 අවශ්‍ය වෙනවා කියලා. මොකද මේකේ එන අවුට්පුට් එක ක්වොලිටි ප්‍රොෆෙෂනල් ප්ලේ කරන මට්ටමට. ඒ වගේම මේ පැඩල් එක ඕල් රවුන්ඩ් පැඩල් එකක්. ඔයාලට ස්ටේජ් ප්ලේ කරන්න, ප්‍රැක්ටිස් කරන්න, රෙකෝඩින්ග්ස් වලට මේ ඕනම දෙයකට ඕල් රවුන්ඩ් පැඩල් එකක් කියලාත් අපිට කියන්න පුළුවන්. ඒ වගේම අපෙන් කීප දෙනෙක් කමෙන්ට් කරලා අහලා තිබ්බා Zoom GFX8 ද හොඳ, බොස් GT100 ද හොඳ කියලා. මෙහෙමයි ඉතින්. ගොන් කරත්තයයි බෙන්ස් එකයි කම්පෙයාර් කරන්න බැහැනේ. ඒ නිසා ඒක මෝඩ කම්පැරිසන් එකක්. මේ GT100 පැඩල් එකට ගැලපෙන්නේ නැහැ කොහොමත් GFX8. ඒක හාත්පසින්ම වෙනස් රේන්ජ් දෙක තියෙන ගිටාර් ඉෆෙක්ට්ස් ප්‍රොසෙසර්ස් දෙකක්. මිලා අතින් ගත්තත් ඒකේ තියෙන ෆීචර්ස් අතින් ගත්තත් ඒ නිසා ඒ වගේ දෙයක් කම්පෙයාර් කරන එක එච්චර නුවණට හුරු දෙයක් නෙවෙයි. හරි, එහෙනම් අපි ඊළඟ දවසේ අලුත් රිවිව් එකකින් හම්බෙමු. ජය වේවා.